Welcome කියලා පිළිගන්නවා අදත් මගේ ව්ලොග් එකට සාදරයෙන්. යාළුවනේ අද වෙන්නේ ටිකක් වෙනස් වැඩක්. අද මං ගෙනාවේ සුපිරි ගෝස්ට් එක්ස්පීරියන්ස් එකක්. මේක තියෙන්නේ පරණ ගෙදරක. මෙතන අద్භූත සිද්ධීන් ගොඩක් වෙනවා කියලා කියනවා. රෑට අමුතු සද්ද ඇහෙනවා කියනවා, ඡායාවන් පේනවා කියනවා, රෑට ලයිට් දාලා තියෙනවා කියනවා, තව ගොඩාක් කතා කියනවා. හැබැයි මේ ගෙදර කවුරුත් නැහැ. ඔයාලට පේනවද? මේක තමයි ඒ ගෙදර. බලන්න. හරිම ගුප්ත පෙනුමක් තියෙන්නේ පාළුවට ගියපු තැනක්. මෙතන හරිම අමුතුයි. අමුතු අමුතු සද්දත් ඇහෙනවා. අද මෙතන මොකද්ද වෙන්නේ කියලා බලන්න අපිට ඇතුළට ගිහින් බලන්න වෙනවා අද. කැමරා එකත් එක්ක ඇතුළට යනවා. අපි ගිහින් බලමු කැමරාවට ඡායාවක් වැටෙයිද කියලා. Anyone there? I don't like this. What was that? Something's here. දැන් අපි එක්ස්පෙරිමන්ට් එක ස්ටාර්ට් කරනවා. මෙතන කවුරු හරි ඉන්නවා නම් සයින් එකක් දෙන්න. මොකද්ද ඒ සද්දේ? අර ඔයාලා දැක්කද ඒක? දොර එක කොහොමද හෙල්ලුනේ? ඔයාලට ඇහුණද ඒ සද්දේ? මෙතන මොකක්ම හරි දෙයක් සිද්ධ වෙනවා. අනේ දෙයියනේ ඒ මොකද්ද? දුවන්නට නෑ. අනේ කවුද ඒ ගෑනු කෙනා? කවුද ඔතන? අනේ එන්න එපා. අනේ දෙයියනේ මොකද්ද ඒ? මට ඕනේ. කවුද ඒ ගෑනු කෙනා? එයා මාව මරන්නද හැදුවේ? මෙතන ඉන්න හොඳ නැහැ. ඉක්මනින් යන්න ඕන. අනේ මගේ පස්සෙන් එන්න එපා. මං කිසිම වරදක් කළේ නැහැ. මං ඔයාට කරදර කරන්න ආවේ නැහැ. මාව බේරගන්න. යාළුවනේ මං දැන් ව්ලොග් එක ඉවර කරනවා. මට ලොකු කරදරයක් වුණා. මං හිතුවේ නැහැ මෙතන මෙහෙම දේවල් වෙයි කියලා. මගේ කැමරාවේ ගොඩක් දේවල් රෙකෝඩ් වෙලා. ආයෙත් වැස්ස පටන් ගත්තා. මං දැන් ඉක්මනටම යනවා. ඊළඟට ඕනි වීඩියෝ එකත් කමෙන්ට් කරන්න. සුබ දවසක්.